Hello hello good morning. යමු මාත් එක්ක අද කුරුණෑගල. මේ නම් ටුක් එකක ඔෆිස් එකට යන ගමන් ඉන්නේ. ඔෆිස් එකට ගිහිල්ලා කොහොම හරි වැඩ ටික ඉවර කරගෙන ට්‍රාන්ස්පෝර්ට් එකට නැග්ග කුරුණෑගල යන්න. දැන් මේ යන ගමන් ඉන්නේ. අද යන්නේ ළමයි කුරුණෑගල ෂූට් එකක් තියෙනවා. ඔබ පා නගනා මඟ අප ඉන්නේ කියන සෙග්මන්ට් එකේ. ඒකේ ෂූට් එකට තමයි යන්නේ. කොහොම වුණත් මම මේ මාස්ක් එකක් දාන් යන්නේ. හුස්ම ගන්න බැරි තරම් අසනීපෙන්. ඉතින් උණ හැදිලා හෙම්බිරිස්සාව හැදිලා වෙන්න ඕනේ ඒවා ඔක්කොම වෙලා තියෙද්දි තමයි ඉතින් මේ ෂූට් එකට යන්නේ. මොකද දාගත්ත ෂූට් එකක් අපිට කැන්සල් කරන්න පුළුවන් කමක් නැති නිසා. කොහොමින් කොහොම හරි අමාරුවෙ අමාරුවෙන් ඔන්න ආවා අපි අපේ ලොකේෂන් එකට. ලොකේෂන් එකට ඇවිල්ලා වැඩේ ස්ටාර්ට් කරන්න අතු ගාලා කරලා ඉතින් අපි ලොකේෂන් එක හදාගන්න ගමන් තමයි ඉන්නේ ඉතින්. ඊට පස්සේ ඔන්න වැඩේ ස්ටාර්ට් කරා. මේකෙදි කතා කරන්නේ මේ ඔබ පා නගන මග අප ඉන්නේ කියන සෙග්මන්ට් එකේදී සෙලන් බැංක් එකෙන් සපෝට් කරපු ඔන්ට්‍රප්‍රනර්ස්ලා එකතු කරගෙන කරන ප්‍රෝග්‍රෑම් එකක්. මේක සෙග්මන්ට් එකක් විදියට 15 minute segment එකක් විදියට තමයි යන්නේ. ඉතින් ටිකක් ගන්න එතනදී ව්‍යාපාරයේ තත්ත්වය කොහොමද, ව්‍යාපාරයේ ස්වභාවය කොහොමද වගේ එයාලගේ බිස්නස් එක ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඔන්න කුරුණෑගල ගිහිල්ලා අපි ෂූට් එක කරන ගමන් ඉන්නේ. කොච්චර අමාරු තිබුණත් මොන ප්‍රශ්න තිබුණත් අපි දාගත්ත වැඩේ කරන්න ඕනේ. මොකද අපිට කැන්සල් කරන්න විදියක් නැති නිසා. ඔන්න ඔය විදියට තමයි මේ වැඩේ ෂූට් වෙන්නේ මෙතන. ඔන්න තව කැමරා ලන්ච් ගන්නවා නම් වීඩියෝ එකක් ගත්තේ නැහැ. මොකද වැඩේ වෙන්නේ කොහොමද කියලා කැමරා තුනකින් ෂූට් කරන්නේ. මේක ටිකක් ලොකු ප්‍රොඩියුසර්ස්ලා ඉන්නවා, කැමරාමන්ස්ලා ඉන්නවා විතරක් ඉතින් නේද? කොහොමින් කොහොම හරි ඔන්න ඔය විදියට අමාරුවෙන් අමාරුවෙන් මම මගේ වැඩේ ඉවර කරගත්තා. මේ වගේ පිරිසක් ඉන්න නිසා එතකොට තව පොඩි පොඩි ඉන්සයිට්ස් ටිකක් ගන්න තිබුණා. ඒකත් ඔක්කොම අරගෙන යන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ වෙලාවේ ළමයි මොන හේතුවකටද හරි අපි ඉතින් ඔන්න වැඩ ටික ඔක්කොම ඉවර කරගෙන කොහොම ලෑන්ඩ්ස්කේප් තමයි මම මේ වීඩියෝ එක අරගෙන තියෙන්නේ. මේ අපි ඔක්කොම වැඩ ටික ඉතිරි වීඩියෝ ටික තියෙනවා පෝට්‍රේට් කොළඹ බලා පිටත් වුණා රාත්‍රී කාලේ වෙන්න කලින්. බයි බයි. තව දවසක වැඩ ටික ඉවර කරගත්තා. දැන් අපි යනවා ලන්ච් වලට. ලන්ච් ගන්නවා නම් වීඩියෝ එකක් ගත්තේ නැහැ. මොකද එතන ඉන්නවා අපේ ප්‍රොඩියුසර්ස්ලා ඉන්නවා, කැමරාමන්ස්ලා ඉන්නවා, ඒ විතරක් නෙමෙයි. එතන තව ක්‍රූ එකක් ඉන්නවා. ඒ වගේම අපේ ජෙනරල් මැනේජර් ඉන්නවා. මේ වගේ පිරිසක් ඉන්න නිසා එතකොට අපිට එයාලව ෂූට් කරලා දාන්න බැහැනේ. ඉතින් ඒ නිසා මං ලන්ච් ගන්න වීඩියෝස් මුකුත් දැම්මේ නෑ. කොහොමින් කොහොම හරි අපි ඉතින් ඔන්න වැඩ ටික ඔක්කොම ඉවර කරගෙන තව ලෑන්ඩ්ස්කේප් එකක්. කොහොමින් කොහොම හරි මේ අපි ඔක්කොම වැඩ ටික ඉවර කරගෙන කොළඹ බලා පිටත් වුණා රාත්‍රී කාලය වෙන්න කලින්. බයි බයි. තව දවසක හමු වෙමු..